සුබ මධ්‍යහනක් ඔබ එක්වන්නේ ස්වාධින රූපවාහිනී මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගයි ප්‍රථමයෙන් ප්‍රවෘත්ති සිරස්තල නැගෙනහිර පුරාවස්තු ආරක්ෂා කරගන්න ජනාධිපති කාර්යසාධක බලකායක් අද රෑ 8 සිට අඟහරුවාදා උදේ 5ට්ම රටටම ඇඳිරි නීතිය කොළඹත් ගම්පහත් දිගටම පොලිසියත් දැඩි ලෙසම PCR 50,000ක් සිදු කරද්දී කොරෝනා රෝගීන් හමු වී ඇත්තේ 1068ක් පමණයි. කොරෝනාවෙන් ලෝක ආර්ථිකයේ දිගුකාලීන පසුබෑමකට ආර්ථික විශේෂඥයින් හෙළි කරයි. පාකිස්තාන ගුවන් අනතුරින් 97ක් මරුට දෙදෙනෙක් දිවි ගලවා ගන්න. දේශීය ප්‍රවෘත්ති හෙට සහ අනිද්දා දිනයන්හිදී දිවයින පුරා ඇඳිරි නීතිය ක්‍රියාත්මක බව ජනාධිපති මාධ්‍ය අංශය නිවේදනය කළා. ඊයේ උදෑසන 6 සිට අද උදෑසන 6 දක්වා ගත වූ පැය 24 තුළ ඇඳිරි නීතිය කඩ කළ පුද්ගලයන් 541 දෙනෙකු අත්අඩංගුවට ගත් බව පොලිසිය සඳහන් කළා. ඇඳිරි නීතිය ආරම්භ කළ දා සිට මේ දක්වා කාලය තුළ සැකකරුවන් 62000ක් පමණ අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ වගේම වාහන 17500ක් පමණ පොලිස් භාරයටගෙන තියෙනවා. මේ අතරින් මේවන විට 18500කට පමණ අධිකරණ කටයුතු ආරම්භ කර තිබෙන අතර එයින් 7000ක් පමණ මේවන විටත් වැරදිකරුවන් වී දඩමුදල් හෝ එසේත් නැතිනම් සිරදඬුවම් වලට ලක්ව තිබෙනවා. එසේ වෙතත් තවදුරටත් නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක කරනු ලබනවා. අද දින උදෑසන 6න් අවසන් වූ කාලය තුළ සැකකරුවන් 250ක් පමණ අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ වගේම වාහන 60ක් පමණ පොලිස් භාරයටගෙන තිබෙනවා. අද රාත්‍රී 8 සිට අඟහරුවාදා උදෑසන 5 දක්වා ශ්‍රී ලංකාව පුරාම ඇඳිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. ඒ අනුව හෙට දිනේ දනිතා දිනේ ඇඳිරි නීතිය ලංකාව පුරාවටම බලපෑවෙනවා. ඒ විශේෂයෙන්ම මෙම කාලය තුළ අපි ඉල්ලා සිටිනවා සියලු දෙනාගෙන් නිරෝධායන ඇඳිරි නීතියට ගරු කරමින් කටයුතු කරන ලෙසට. ඒ වගේම විශේෂයෙන්ම අත්‍යවශ්‍ය සේවා හැරෙන්නට අනිකුත් අය නිවෙස්වල රැඳී සිටිය යුතුයි. ඒ වගේම සෑම විටම නිරෝධායන ඇඳිරි නීතියට අනුව කටයුතු කළ යුතුයි. එසේ වෙතත් ලබන අඟහරුවාදා සිට නැවතත් සුපුරුදු පරිදි කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්ක ආශ්‍රිතව ඇඳිරි නීතිය තිබෙන අතරතුරම සාමාන්‍ය කටයුතු සිදු කරනු ලබනවා. මෙම ක්‍රියාවලියට අනුගත වෙමින් කටයුතු කිරීම හැමදෙනාගේම වගකීමක් හා යුතුකමක් වෙනවා. ඒ වගේම මේ පැහැරහරණ අයට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරනු ලබනවා. ඇඳිරි නීතිය හේතුවෙන් කොළඹ ප්‍රදේශ රසක සිර වූ පිරිස් සිය ගම්බිම් වෙත පිටත් කර හැරීමේ වැඩපිළිවෙල තවදුරටත් ක්‍රියාත්මකයි. උතුරු කොළඹ පොලිස් බල ප්‍රදේශයේ මෙලෙස සිරවේ සිටි පිරිස් ගම්බිම් වෙත යැවීමට අද කටයුතු කෙරුණා. කොරෝනා වසංගත තත්ත්වයේ හේතුවෙන් ඇඳිරි නීතිය පැනවීමත් සමග කොළඹ ප්‍රදේශ රැසක සිරවේ සිටි පිරිස් ගම්බිම් වෙත යැවීමේ 12 වන වැඩසටහන අද ක්‍රියාවට නැංගුණේ කොළඹ සුගතදාස ක්‍රීඩාංගණයේ අසලදී. ජනාධිපති කාර්යාලය, අග්‍රමාත්‍ය කාර්යාලය, ශ්‍රී ලංකා පොලිසිය හා බස්නාහිර පළාත් ආණ්ඩුකාර කාර්යාලය එක්වයි මෙම වැඩසටහන ක්‍රියාත්මක කරන්නේ. උතුරු කොළඹ පොලිස් කොට්ටාසේ පොලිස් ස්ථාන 8කට අයත් 1200කට ආසන්න පිරිසක් දිවයිනේ විවිධ ප්‍රදේශ කරා පිටත් කර හැරීම අද සිදු කෙරුණා. කොළඹ දිස්ත්‍රික් ලේකම් ප්‍රදීප යසරත්න, බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් යන මහත්වරුන් ඇතුළු පිරිසක් එම අවස්ථාවට එක් වුණා. जनाधि महाजन सौख्य परीक्षा උඩක් ආයෙ මෙතන යනවා. නමුත් මේ ප්‍රදේශවල ගිහිල්ලා ඉවිල්ලා ඉතාලම වගකීමෙන් යුතුව හැසිරෙන වැඩ පිළිලා සකස් කරලා ඉතාලම ක්‍රමවත් ලෙස තමයි අද දවසේ මෙහායි පිටත් කරලා යවන්නේ. නැගෙනහිර පළාතේ පුරාවස්තු ආරක්ෂා කිරීමට ජනාධිපති කාර්යසාධක බලකායක් පත් කරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසනවා.
ආරක්ෂක ලේකම්වරයාගේ ප්‍රධානත්වයෙන් එම බලකාය පත් කිරීමට නියමිතයි බෞද්ධ උපදේශක සභාව ජනාධිපති කාර්යාලයේදී හමු වූ අවස්ථාවේදී ජනාධිපතිතුමා මේ බව ප්‍රකාශ කළේ අතිපූජ්‍ය මහානායක ස්වාමින් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය මෙම අවස්ථාවට වැඩම කර සිටියා. නැගෙනහිර පළාතේ පුරාවස්තු පිළිබඳ සමීක්ෂණය කර ඒවා සංරක්ෂණයට පියවර ගන්නා බවයි ජනාධිපතිතුමා කියා සිටියේ. බුදුදහමට හා ත්‍රිපිටකයට පටහැනි ඇතැම් භික්ෂු ක්‍රියාකාරකම් හේතුවෙන් ශාසන කතිකාවතක අවශ්‍යතාව මහා සංඝරත්නය මෙහිදී පැහැදිලි කළා. ඒ සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග යෝජනා කළහොත් තම දුර කාලයේදී ඊට අවශ්‍ය පිළියම් යෙදිය හැකි බවයි ජනාධිපතිතුමා කියා සිටියේ. ලොව බලවත් රටවල් කොරෝනා වෛරසයේ අභියස කඩාවැටෙද්දී ජනතාව රැකගනිමින් ජනාධිපතිතුමා ඉටුකරන මෙහෙය මහා සංඝරත්නයේ ප්‍රශංසාවට ලක්වුණා. අප්‍රේල් 30 වනදායින් පසු බාහිර සමාජයෙන් කොවිඩ් රෝගීන් වාර්තා නොවීම ජයග්‍රහණයක් බව ජනාධිපතිතුමා පෙන්වා දුන්නා. විදේශයන්හි සිට පැමිණෙන පිරිස සම්බන්ධයෙන් ගෙන යන වැඩපිළිවෙළද ජනාධිපතිතුමා පැහැදිලි කළා. අධ්‍යාපන ශාස්ත්‍රයේ පවතින තත්ත්වය බෞද්ධ උපදේශක සභාවේ විශේෂ අවධානයට යොමු වුණා. ජාතික අධ්‍යාපන ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීමේ මූලික කටයුතු ආරම්භ කර ඇති බවයි ජනාධිපතිතුමා කියා සිටියේ. මත්ද්‍රව්‍ය උවදුර මර්ධනයට පුළුල් වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාවද මහා සංඝරත්නය අවධාරණය කළා. මත්ද්‍රව්‍ය උවදුර තුරන් කිරීමට අවශ්‍ය සියලු පියවර ගන්නා බවයි ජනාධිපතිතුමා ප්‍රකාශ කළේ. ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් තමා සතු වගකීම උපරිමයෙන් ඉටුකරන බව ප්‍රකාශ කළ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා දක්ෂ හා හැකියාව සහිත නිලධාරීන් පත් කර ඇති බවද පෙන්වා දුන්නා. බුද්ධ්‍යංශ ශක්තිමත් කර ඇති අතර අන්තවාදී හා ත්‍රස්තවාදී කණ්ඩායම් විමර්ශනය සඳහා ආරක්ෂක අංශ වෙත උපදෙස් ලබා දී ඇති බවද කියා සිටියා. රණවිරු සැමරු මුලලේදී ජනාධිපතිතුමා කළ කතාවට උපහාර දැක්වීමට ශබ්දකෝෂයේ වචන නැති බවයි මහා සංඝරත්නය ආශිර්වාද කරමින් ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකාව කොවිඩ් පරාජය සඳහා ගත් පියවර ලොව සියලු රටවල් අගයත් දී විපක්ෂයේ ඉතා කුහක ලෙස කටයුතු කිරීම පිළිකුලෙන් හෙලා දකින බව මහා සංඝරත්නය කියා සිටියා. කොවිඩ් වසංගතයෙන් ව්‍යාකූලත්වයට පත් සමාජයේ ප්‍රකෘති තත්ත්වයට පත් කිරීමේදී මහා සංඝරත්නය සතුව විශාල වගකීමක් පවතිනවා. භික්ෂුන් වහන්සේගෙන් සැදුම්ලත් කමිටුවක් තුලින් ඒ සඳහා නිසි වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කරන බවයි උන්වහන්සේ ජනාධිපතිතුමා වෙත දැනුම් දුන්නේ. එළමෙන පොසොන් උත්සව කාලවකවානුවත් එහිලා විශේෂයෙන් අවධානය යොමු කළ යුතු වන අතර ඊට අමතර වශයෙන් අතිගෞරවනීය ජනාධිපතිතුමන්ගේ කාර්ය සංසිද්ධිය ඉදිරියට සිද්ධ කරගෙන යෑමේදී අවශ්‍ය වන දේශපාලන ආර්ථික සමාජීය සංස්කෘතික අධ්‍යාපනික හා ශාසනික ක්ෂේත්‍රයන්හි යම් යම් පෙළගැසුම් සිද්ධ කරන්නට ඒවාට අදාළ කරුණු කාරණා ගුණගත කිරීම මේ සංඝ සභාව වෙත පැවරෙන වගකීමක් වන බව සඳහන් කරන්නට කැමැතියි. නොසිතූ ආකාරයෙන් ඇති වී තිබෙන අසංගත ව්‍යසනයේ නිසා මුළුමහත් රටේම කටයුතු කාරණා ඉතාම ප්‍රවේශමෙන් බුද්ධිමත්ව කාර්යශූරව සිද්ධ කළ යුතු අවස්ථාවක්. ද්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍ය සඳහා යම් නියාමනයක් කරනවා නම් ඒක ඉතාම වැදගත් වෙනවා. මේ රට මත්ද්‍රව්‍ය වලින් ආරක්ෂා කරගන්න බැරි මට්ටමට ඇවිල්ලා. ඒවා මැඩපවත්වන්න තියෙන නීති රීති ක්‍රියාත්මක කරන අයගේ යම් අඩුපාඩුවක් තියෙනවා. සමස්ත සමාජයේ ශ්‍රී ලංකාව වශයෙන් කල්පනා කරලා මේ සඳහා යම් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරනවා නම් ඉතාම වැදගත් කියලා මම කල්පනා කරනවා. තිරුවන් සරණයි. මෙතෙක් කාලයක් මේ රට බෞද්ධ වුණාට අපි ධර්මද්වීපය කියලා කියනවා, පෙරදිග ධාන්‍යාගාරය කියලා කියනවා. එහෙම බෞද්ධ නායකත්වයක් නිර්මාණය වුණේ නැහැ. ඒ නිසා මම ඉතාම සතුටුයි. මහා සංඝයාගේ ලොකු අපේක්ෂාවක් තිබෙනවා. මේ ධර්මතන්ත්‍රය සියලුම කාර්යාංශයන් තුළ ප්‍රතිනිර්මාණය කරගෙන පුනර්ජීවනයට පත් කරගෙන සක්‍රිය කර ගැනීමට මං හිතන්නේ ජනාධිපතිතුමාගේ නායකත්වය ඉතාම වැදගත් වේවි කියලා අපි විශ්වාස කරනවා. අපි දැනට නිකුත් කරන හැඳුනුම්පතේ උනත් තියෙනවා පළවෙනි නම දාලා වෙනත් නම් කියලා. ඉතින් මම යෝජනා කරනවා මේ වෙනත් නම් වලට කලින් තිබිච්ච නම අනිවාර්යයෙන් ඇතුල් කරන්න ඕන කියලා. එතකොට ඩෙන්ටි කාඩ් එක බලනකොට මෙයා දන්නවා මෙයා මේ ජාතිය කෙනෙක් කියන හරියටම දන්නවා. ඉතින් ඒ වගේ හෝ ඊටත් වඩා ගැළපෙන ක්‍රමවේදයක් ඒ සඳහා අනුගමනය කරනවා නම් ඒ පිළිබඳව අවධානය යොමු කරන්න කැමතියි. අපේ දහම් පාසල් දරුවන්ට ඒ වගේම බොහෝ දිනාට සමහර අය හිතනවා දේශපාලනයම අවශ්‍යයි මේ රටට සමාජ මෙහෙවරක් කරන්නට කියලා. මේ රටින් ලෝකයට ගිය මහා උගත්තු ධර්මදර ඒ අයගේ දේශන විශාල සේවයක් කියලා. එනිසා අපේ ළමා පරපුරට, තරුණ පරපුරට, රටට, ජාතියට, ආගමට වැඩක් කරනවා නම් දේශපාලනයම අවශ්‍ය නැහැ. එනිසායි අන්න ඉබඳු ආකල්ප දිය යුතුයි කියන එකයි. ඉතින් මේ වෙලාවේ අපි දේශීය කුසිකර්මය පිළිබඳව, දේශීය වෛද්‍ය ක්‍රමයන් පිළිබඳව අවධාරණයක් කරනවා. අතිරේක පොත් වශයෙන් අන්න එවැනි මාතෘකාවන් යටතේ
පොත් 6 7 8 9 කින් පන්ති වලට ඉදිරිපත් කරන්න පුළුවන් නම් අර වාගේ දෙයක් වෙන්නේ නැහැ මේක බොහොම හොඳ ජාතිකත්වයේ පිළිබඳ පොත් වෙනවා මොකද පහුගිය කාලවල අපි දැක්කා විශේෂ සංශෝධනවල අත තිබ්බෙම බුද්ධ ධර්මයේ විශේෂ කපන් ඉතිහාසයේ විශේෂ කපන් සාහිත්‍ය ඕනේ නැහැ කියන අන්න එහෙම නොවන අධ්‍යාපන ප්‍රතිපදාවක් හදලා දෙන්න කියලා අපි මතක් කරනවා බුදුහා විහාරික සම්බන්ධයෙන් ගත්ත පියවර ඉතාම වටිනවා ඒ වගේ ස්ථාන තව රාශියක් නගිනහිර පළාතේ තියෙනවා ඒ වාර එකගැනීමේ වැඩපිළිවෙලකුත් ජනාධිපති දොරේ ධර්ණ කාලය තුල ගොඩනැගුවොත් ඒක ඉතාමත් වටිනා ඓතිහාසික කාර්යයක් වෙයි ජාතික ආරක්ෂාව නිබඳව මම නිතරම ක්‍රියා කරනවා මම ඒ හින්දා තමයි ආරක්ෂක ලේකම්වරයාගේ ඉඳලා සියලුම ඒහා සම්බන්ධ තනතුරු මට විශ්වාස ඒ වගේම හැකියාවක් තියෙන දක්ෂ පුද්ගලයන් මම පත් කළා තියෙන්නේ ඒ අයට මම නිසි උපදෙස් දීලා තිනවා සෑම විටම සාකච්ඡා කරනවා බුද්ධ්‍යාංශ ඉතාමත්ම වැදගත් මේ කාර්යයේදී ඒ අයට නිසි බලතල ලබා දීලා තිනවා හොඳ පුද්ගලයන් මම පත් කළා තියෙනවා සෑම අන්සියක් කෙරෙහිම අපි කටයුතු කරන්නට බලතලත් උපදෙසුත් එයාට ලබා දීලා තියෙන අතර නිරතුරුවම මමත් ඒ පිළිබඳව එයාත් සමග මේ කාර්ය හරියට සිද්ධ වෙනවාද කියන එක මම පරීක්ෂා කරනවා ඔබ වහන්සේලා දැකලා කුඩු සම්බන්ධයෙන් උත් පසුගිය කාලේ කොතරම් ඒවා අත්අඩංගුවට ගත්තද කියන එක නාවික හමුදාව සහ පොලිසිය අස්සේ මම හිතන්නේ ඉතිහාසයේ නොවිරු තරමට ගත්තා මොකද අපි ඒ පිළිබඳව විශාල ක්‍රියාමාර්ගයක් අරගෙන තිබෙනවා මෙහිදී මේක ඉතාමත්ම අභියෝගයට ලක් වුණු දෙයක් වහන්සලා දන්නවා විවිධ තැන්වලට මේක පැතිරිලා තියෙනවා විවිධ අය අතර මේකේ සහයෝගය ලැබිලා තියෙනවා ඉතින් මේවා පාලනය කරගෙන ඉස්සරහට යන්නට සුදුසු මම හිතනවා ඒක නෙලදාරින් මම පත් කළා තියෙන එක ක්‍රියාත්මක වෙනවා ඊයේ දිනේදී පමණක් PCR පරීක්ෂණ 1970ක් සිදු කළ බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා පවසනවා ඊයේ දිනේ වන විට PCR පරීක්ෂණ 50,000ක් සිදු කර ඇති බවයි ඒ මහතා ප්‍රකාශ කළේ කොරෝනා රෝගීන් 1068 දෙනෙකු වාර්තා වෙද්දී 620 දෙනෙකු සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා 439 දෙනෙකු තවදුරටත් ප්‍රතිකාර ලබනවා 110 දෙනෙකු සැක සහිතව වෛද්‍ය අධීක්ෂණය යටතේ ප්‍රතිකාර ලබනවා බාහිර සමාජයෙන් රෝගීන් වාර්තා නොවුවද PCR පරීක්ෂණ අඛණ්ඩව සිදු කෙරෙන බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා ප්‍රකාශ කළා ඊයේ දිනේ COVID-19 ආසාදිතින් ලෙස 13 දෙනෙක් වාර්තා වෙනවා මේ 13 දෙනාගෙන් එක් පුද්ගලයෙක් මැලේසියාවේ සිට ගුවන් මගින් ගෙනෙනු ලැබූ අය අතර කෙනෙක් ඒ වගේම තවත් පුද්ගලයෙක් කුවේට් සිට ගුවන් මගින් ගෙනෙනු ලැබූ අයගෙන් කෙනෙක් ඉතිරි 11 දෙනා නාවික හමුදාවේ ඊයේ දිනේ තමයි ශ්‍රී ලංකාවේ දිනකට වැඩියෙන්ම PCR ටෙස්ටිං කරපු දිනේ බවට පත්වන්නේ ඒ ගණන 1970ක් ඒ වගේම යම් කඩයිමක් පසු කරනවා PCR ටෙස්ටිං ප්‍රමාණය 50,000 ඉක්මවා යෑමත් ඊයේ සිද්ධ කරනවා. ඒ වගේම රෝගීන් ගත්තහම රෝගීන් 426ක් රෝහල් ගත වෙලා ඉන්නකොට මේ අවස්ථාවේ සක්‍රියව මේ වන විට 620ක් රෝහල් වලින් පිට වෙලා නිවෙස් වලට ගියපු සංඛ්‍යාව බවට පත් වෙලා තියෙනවා. ඒ අනුව 200ක් පමණ අපි ඉදිරියෙන් සිටිනවා සුව වෙලා යන සංඛ්‍යාව මේ රෝගීන් රෝහල් ඇතුලේ ඉන්න සංඛ්‍යාවට සාපේක්ෂව. ඒ නිසා රටේ මේ අනුව යම් යහපත් තත්ත්වයක් නිර්මාණය වෙමින් පවතිනවා. නිරෝධායන මධ්‍යස්ථාන තුල තවදුරටත් 4639 දෙනෙකු නිරෝධායනය වෙන බව යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කළා. මේ දක්වා ශ්‍රී ලංකා තුල නිරෝධායනය වෙලා ත්‍රිවිධ හමුදා නිරෝධායන මධ්‍යස්ථානවල 10287 දෙනෙක් නිරෝධායන කටයුතු අවසන් වෙලා තම නිවෙස් වලට ගොස් තිබෙනවා. අද උදෑසන වන විට නිරෝධායන මධ්‍යස්ථාන 42ක් යටතේ 4639 දෙනෙකු තවදුරටත් නිරෝධායන වෙමින් පවතිනවා. කොරෝනා ආසාදනයේ වී රෝහල්වල ප්‍රතිකාර ලැබූ නාවික හමුදා සාමාජිකයන් 33 දෙනෙකු සුවය ලබා පිටව ගියා. ඒ අනුව නාවික හමුදාවේ සුවය ලැබූ සම්පූර්ණ සංඛ්‍යාව 283ක්. නාවික මහරෝහලේ සිටි 22 දෙනෙකු, ජාතික බෝවන රෝග විද්‍යායතනයේ සිටි 4 දෙනෙකු, මුල්ලේරියාව රෝහලේ සිටි 6 දෙනෙකු සහ වැලිකන්ද රෝහලේ සිටි නාවික හමුදා සාමාජිකයෙකුයි මෙලෙස සුවය ලබා පිටව ගියේ. COVID-19 වෛරසය හේතුවෙන් ලෝක ආර්ථිකයේ දිගුකාලීන පසුබෑමකට ලක්විය හැකි බව ආර්ථික විශේෂඥ මහාචාර්ය නොරියල් රෞබිනි පවසනවා. එය යථාතත්වයට පත්වීමද මන්දගාමීව සිදුවිය හැකි බවයි ඔහු පෙන්වා දෙන්නේ. අර්බුදයේ හේතුවෙන් අහිමිවන රැකියා නැවත ලැබීමේ ඉඩකඩද අවම බව ඔහු ප්‍රකාශ කරනවා.
COVID-19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මේ වන විට ලොව පුරා 53,4412 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන් සංඛ්‍යාව 21,58,587ක්. වෛරසයේ ආසාදනයේ හේතුවෙන් මරණ 340,006ක් වාර්තා වෙනවා. රටවල් හා ස්වයං පාලන ප්‍රදේශ 213ක වෛරසය ව්‍යාප්ත වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. රටපුරා ආසාදිතයන් තවමත් හමු වන පසුබිමක රටේ සියලු ප්‍රාන්තවල සංචරණ සීමා අර්ධවශයෙන් ලිහිල් කිරීමට ඇමරිකා රජය පියවරගෙන තිබෙනවා. මේ අතර මිචිගන් ප්‍රාන්තයේ සංචාරයකට එක් වූ ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් නැවත වරක් මුඛාවරණ නොපැළඳ මාධ්‍ය හමුවේ පෙනී සිටියා. ඔහු ප්‍රකාශ කර ඇති පරිදි මැලේරියා මර්ධන ඖෂධයක් වන හයිඩ්‍රොක්සි ක්ලෝරොක්වින් භාවිතයේ හේතුවෙන් විශාල පිරිසක් මියගොස් ඇති බව එරට සෞඛ්‍යංශ පවසනවා. මෙම තත්ත්වය මත ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ යටතේ ක්ලෝරොක්වින් සහ හයිඩ්‍රොක්සි ක්ලෝරොක්වින් යන ඖෂධ අත්හදා බැලීම් සිදු කර ඇති අතර ඉන් කිසිදු පළක් නොමැති බවයි පරීක්ෂකයින් පෙන්වා දී ඇත්තේ. මේ අතර බ්‍රිතාන්‍ය වෙත ඇතුළු වන සියලුම විදේශිකයන් දින 14ක ස්වයං නිරෝධායනයකට ලක්විය යුතු බවට එරට රජයේ ප්‍රකාශයට පත් කළා. එසේ කටයුතු නොකරන අයට ස්ටර්ලින් පවුම් 1000ක දඩයක් පැනවීමට නියම වී තිබෙනවා. COVID-19 වෛරසයේ මැඩ පැවැත්වීමට පනවා ඇති හදිසි තත්ත්වය ජුනි මාස අවසානයේ දක්වා දීර්ඝ කිරීමට තායිලන්ත බලධාරීන් තීරණය කර තිබෙනවා. ඒ අනුව ජාත්‍යන්තර මගී ගුවන් ගමන් තහනමද ජුනි මාස අග දක්වා දීර්ඝ කෙරෙන අතර රාත්‍රී සමාජ ශාලා, සිනමා හල්, මත්පැන් අලවිසල් වසා දමා තිබෙනවා. නව්‍ය කොරෝනා වසංගතයට මුහුණ දීම සඳහා විශේෂ රාජ්‍ය ණය බඳුම් කර යුවාන් ට්‍රිලියනක් නිකුත් කිරීමට පියවර ගන්නා බව චීන රජය පවසනවා. 13 වන චීන ජාතික මහජන කොංග්‍රසයේ 3 වන සැසිවාරය බේජින් නුවරදී ඊයේ පැවති අතර එහිදී මේ බව දැනුම් දී තිබෙනවා. දහතුන්වෙනි චීන ජාතික මහජන කොංග්‍රසයේ 3 වන සැසිවාරය බෙජින් හි ආරම්භ වුණා. චීන ජනාධිපති ෂී ජින්පින් මහතා ඇතුළු චීනයේ පක්ෂ සහ රාජ්‍ය නායකයන් එම ආරම්භක අවස්ථාවට සහභාගී වුණා. ඊට එක් වූ සමස්ත නියෝජිතයින් සංඛ්‍යාව 1897ක්. චීන අක්‍රමාදිය ලී කචම් මහතා සැසිවාරයට ගිය වසරේ චීන රාජ්‍ය කාර්ය වාර්තාව ඉදිරිපත් කළ අතර මෙම වසරේ කාර්ය වැඩසටහන් පිළිබඳ යෝජනා පරීක්ෂා කර සාකච්ඡා කිරීම සඳහා සැසිවාරයට ඉදිරිපත් කළා. නව කොරෝනා වසංගතයට මුහුණ දීම සඳහා විශේෂ රාජ්‍ය ණය බඳුම් කර චීන යුවන් ට්‍රිලියනයක් නිකුත් කිරීමට පියවර ගන්නා බවද චීන අක්‍රමාදියවරයා සඳහන් කළා. චීනය එක්සත්ජාතීන්ගේ සංවිධානය කේන්ද්‍ර කරගත් අන්තර්ජාතික නීතිය පදනම් වන ජාත්‍යන්තර පද්ධතිය හා ජාත්‍යන්තර පටිපාටිය ආරක්ෂා කරන අතර පොදු ඉරණමක් සහිත මානව ප්‍රජාවක් ගොඩනැගීම පුරවර්තනය කරන බවද හෙතෙම පැවසුවා. අයහපත් කාලගුණයෙන් නිපතටපත් රත්නපුර දිස්ත්‍රික්කයේ ජනතාවට ආධාර ලබා දීමට සිංගප්පූරුවේ සිටින ශ්‍රී ලාංකික ජනතාව පියවර ගත්තා. රත්නපුරයේ ප්‍රදේශ කිහිපයක ජනතාව ගංවතුර හේතුවෙන් පීඩාවට පත්ව සිටිනවා. ඔවුන් වෙත වියලි ආහාර ද්‍රව්‍ය සහිත මලු දසදහසක් ලබා දීමට සිංගප්පූරුවේ සිටින බෞද්ධ ජනතාව කටයුතු කළා. රත්නපුර ගෝණකුඹර දෙමනගම්මන විමල කීර්තිආරාම විහාරාධිපති පූජ්‍ය කැලණියේ කාශ්‍යප ස්වාමීන් වහන්සේගේ ඉල්ලීම මත මෙම ද්‍රව්‍ය ලබා දීම විහාරස්ථානයේ දිසුදු කෙරුණා. කොරෝනා වසනෙන් පීඩාවට පත් සිටින අවස්ථාවේ අයහපත් කාලගුණයෙන්ද විපතට පත් සිටින ජනතාවට සහන සැලසීම සඳහා රජය ගෙන යන වැඩපිළිවෙලට සහාය ලබා දීම වෙනුවෙන් මෙම කටයුතු සංවිධානය කෙරුණා. පාකිස්තානයේ කරච්චි නුවර සිදු වූ ගුවන් අනතුරෙන් දෙදෙනෙකු නිරුපාත්‍රිතව බේරා ගැනීමට හැකි වූ බව එරට සහන සේවකයන් පවසනවා. යානයේ ගමන් කළ 97 දෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා. එසමගින් ස්වාධීන රූපවාහිනී මධ්‍යාහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. සුබ දවසක් ඔබට.